සුබ දවසක් ඔබ සියලුම දෙනාට. ඔබ මේ එක්ව සිටින්නේ රුහුණ විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨයේ සහෝදර සහෝදරියන් විසින් සංවිධානය කරනු ලබන මෙහෙවර ආමගට දයාවෙන් වීඩියෝ සම්මන්ත්‍රණ මාලාවත් සමගයි. අද අපි මේ සම්මන්ත්‍රණ මාලාවෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ත්‍රිකෝණ අංග සාම්‍ය පිළිබඳව. දැන් අපි බලමු ත්‍රිකෝණ දෙක අංග සාම්‍ය කියන්නේ මොකක්ද කියලා. ත්‍රිකෝණ දෙකක සාමාන්‍යයෙන් ත්‍රිකෝණයක අංග 6ක් තියෙනවා. ඒ අංග 6 වෙන්නේ ත්‍රිකෝණයේ පාද 3 සහ ත්‍රිකෝණයේ කෝණ 3. ඒ වගේම ත්‍රිකෝණ දෙකක් අංග සම වෙන බව අපිට පෙන්වන්න මේ වගේ ඉරි කෑලි තුනක ලකුණක් යොදා ගන්නවා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ABC ත්‍රිකෝණය සහ PQR ත්‍රිකෝණය අංග සම වෙනවා නම් ඒක අපිට ලියන්න පුළුවන් ABC ත්‍රිකෝණය අංග සම ලකුණ PQR ත්‍රිකෝණය විදියට. අපි දැන් බලමු මොනවද මේ අංග සම අවස්ථා කියලා. ත්‍රිකෝණයක පාද දෙකක් සහ අන්තර්ගත කෝණය තවත් ත්‍රිකෝණයක පාද දෙකක් සහ අන්තර්ගත කෝණයට සමාන වෙනවා නම් අපිට මේ ත්‍රිකෝණ දෙක අංග සමයි කියන්න පුළුවන්. ඒක එක අවස්ථාවක්. ත්‍රිකෝණයක පාද දෙකක් සහ අන්තර්ගත කෝණය සමාන වෙනවා නම් තවත් ත්‍රිකෝණයක පාද දෙකක් සහ අන්තර්ගත කෝණයට මේ දෙක අංග සම ත්‍රිකෝණ දෙකක් වෙනවා. මොකද්ද මේ අන්තර්ගත කෝණය කියන්නේ? අපිට දැන් දීලා තියෙනවා මෙන්න මේ පාදයයි මේ පාදේ සමානයි. මේ පාදේ සමානයි. අන්තර්ගත කෝණය කියන්නේ පාද දෙක අතර ඇඳෙන කෝණයට. එතකොට RQ සහ PQ පාද දෙක අපි සැලකුවොත් ඒ දෙක අතර ඇඳෙන කෝණය තමයි මෙන්න මේ RQP කියන කෝණය. එතකොට ඒකේ අන්තර්ගත කෝණය වෙන්නේ RQP. එතකොට මේ පාද දෙක සැලකුවොත් AB පාදය සහ BC පාද දෙක සැලකුවොත් ඒකේ අන්තර්ගත කෝණය වෙන්නේ ඒ පාද දෙක අතර ඇඳෙන මෙන්න මේ ABC කියන කෝණය. අපි බලමු දැන් කොහොමද මේ ත්‍රිකෝණ දෙක අංග සම බව පෙන්වන්නේ කියලා. අපි ලියන්න ඕන මුලින්ම ABC ත්‍රිකෝණය සහ PQR ත්‍රිකෝණවල ABC ත්‍රිකෝණය සහ PQR ත්‍රිකෝණවල BC පාදය සමානයි RQ පාදය. BC පාදය සමානයි RQ. දී ඇත. අපිට රූපේ ලකුණු කරලා දීලා තියෙනවා. ඊළඟට ABC කෝණය සහ RQP කෝණය සමානයි. ඒකත් දී ඇත. ඊළඟට AB සමානයි AB පාදය සමානයි PQ. AB සමානයි PQ. ඒකත් දී ඇත. එහෙනම් එම නිසා ABC ත්‍රිකෝණය අංග සමයි PQR ත්‍රිකෝණය වේ. හේතුව පාගෝපා කියන්නේ පාදය කෝණය පාදය අවස්ථාව යටතේ. අපි දැන් බලමු මොකක්ද ඊළඟ අංග සම අවස්ථාව කියලා. ඒකෙදී කියනවා අපිට ත්‍රිකෝණයක කෝණ දෙකක් සහ පාදයක් තවත් ත්‍රිකෝණයක කෝණ දෙකක් සහ අනුරූප පාදයට සමාන වෙනවා නම් ඒ ත්‍රිකෝණ දෙකත් අංග සම වෙනවා කියලා. එතකොට මේ දීලා තියෙන උදාහරණයේ විදියට RPQ කෝණය සමානයිලු BAC කෝණයට. මේ කොළ පාටින් මාක් කරලා තියෙන කෝණ දෙක. ඒ වගේම මේ රතු පාටින් මාක් කරලා තියෙන RQP කෝණයයි ABC කෝණයයි සමානයි. ඒ කෝණ දෙකත් සමානයි. ඊළඟට RQ පාදයයි BC පාදයයි සමානයි. එතකොට කෝණ දෙකක් සහ පාදයක්. ඒ වගේම අපි දැනගන්න ඕනේ අනිවාර්යයෙන්ම මේ පාදය අනුරූප පාදය වෙන්නම ඕනේ. මේ ත්‍රිකෝණයේ තියෙන ආකාරයෙන්ම මේ ත්‍රිකෝණයේ පාදයක් අපිට හොයාගන්න වෙනවා. ඒ කියන්නේ මේ කොළ පාට කෝණයට ඉස්සරහින් තියෙන පාදේ තමයි මේ එක ඉරකින් මාක් කරලා තියෙන්නේ. එහෙනම් අර අනිත් ත්‍රිකෝණෙත් මේ කොළ පාටින් අපි ගත්ත කෝණයේ ඉස්සරහා තියෙන මේ පාදයේම වෙන්න ඕනේ. ඒක අනිවාර්යෙන් අපි දැනගන්න ඕනේ අනුරූප පාදය කියන්නේ අන්න ඒකට. එතකොට අපි ඒක ලියන විදිය බලමු. ABC හා PQR ත්‍රිකෝණවල ABC හා PQR ත්‍රිකෝණවල මොනවද සමාන වෙන්නේ? ABC කෝණය ABC කෝණය සමානයි PQR කියන මෙන්න මේ කෝණයට දී ඇත. ඊළඟට BAC කෝණය සමානයි QPR. BAC සමානයි QPR. BAC මේ කෝණය QPR මේ කෝණය. ඒකත් දී ඇත. ඊළඟට BC පාදය සමානයි RQ පාදය. BC පාදය සමානයි RQ දී ඇත.
එම නිසා BAC ත්‍රිකෝණය සමාන අංග සමයි PQR ත්‍රිකෝණය. මොකක්ද අංග සම අවස්ථාව? කෝපා කෝණය පාදය. එහෙනම් ඒ ත්‍රිකෝණ දෙකත් කෝපා අවස්ථාව යටතේ අංග සම වෙනවා. අපි දැන් බලමු ඊළඟ අංග සම අවස්ථාව මොකක්ද කියලා. මේකෙදි වෙන්නේ එක ත්‍රිකෝණයක පාද තුනක් තවත් ත්‍රිකෝණයක පාද තුනකට සමාන වෙනවා නම් ඒ ත්‍රිකෝණ දෙකත් අංග සමයි කියන එක. එතකොට මේ ත්‍රිකෝණයේ පාද තුන මේ ත්‍රිකෝණයේ පාද තුනට සමානයි. මේ උදාහරණයේ විදියට. එතකොට QR පාදය මොකට සමාන වෙන්නේ? BC පාදයට. තනියරකින් මාක් කරලා තියෙන මේ පාද දෙක සමානයි. ඒ වගේම PQ කියන මේ ඉරි කැරි දෙකකින් මාක් කරලා තියෙන පාදය මේ ත්‍රිකෝණේ AB කියලා මේ ඉරි කැරි දෙකකින් මාක් කරලා තියෙන පාදයට සමාන වෙනවා. ඒ වගේම RP කියන මේ පාදයයි AC කියන මේ පාදයයි ඒත් සමාන වෙනවා. එහෙනම් මේ ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා. පාද තුනක් අනිත් ත්‍රිකෝණේ පාද තුනට සමාන වෙන නිසා. ඒක ලියන විදිහ අපි බලමු. ABC ත්‍රිකෝණය සහ PQR ත්‍රිකෝණවල අපි මේ ත්‍රිකෝණ දෙක නම් දෙක ලියාගත්තා. ත්‍රිකෝණවල AB සමානයි AB පාදය සමානයි PQ පාදය. අපි දැන් ගත්ත දේවල් ටික ලියන්න තියෙනවා. AB සමානයි PQ දී ඇත. ඊළඟට AC සමානයි PR. AC සමානයි PR. ඒකත් දී ඇත. ඊට පස්සේ BC සමානයි RQ. BC සමානයි RQ. තනියෙන් තිබ්බ පාද දෙක. ඒකත් දී ඇත. එම නිසා ABC ත්‍රිකෝණය අංග සමයි PQR ත්‍රිකෝණය. හේතුව පාදයේ අවස්ථාව. එහෙනම් ඒ අංග සම අවස්ථාවත් අපි දැන් ඉගෙන ගත්තා. අපි දැන් බලමු ඊළඟ අංග සම අවස්ථාව මොකක්ද කියලා. හතරවෙනි අංග සම අවස්ථාව. මේක කියනවා ඍජුකෝණී ත්‍රිකෝණයක පාදයක් වෙනත් ඍජුකෝණී ත්‍රිකෝණයක පාදයක් විතරක් නෙමෙයි මොකද්ද? ඍජුකෝණී ත්‍රිකෝණයක කර්ණයත් සමාන වෙනවා. කර්ණය සහ පාදයක්. ඍජුකෝණී ත්‍රිකෝණයක කර්ණය සහ පාදයක් වෙනත් ඍජුකෝණී ත්‍රිකෝණයක කර්ණය සහ පාදයට සමාන වෙනවා නම් ඒ ත්‍රිකෝණ දෙක කර්ණපා අවස්ථාව යටතේ අංග සම වෙනවා. මොකක්ද දැන් මේ ඍජුකෝණී ත්‍රිකෝණයක් කියන්නේ? ඍජුකෝණී ත්‍රිකෝණයක් කියන්නේ මෙන්න මේ වගේ අංශක 90ක් හැදෙන කෝණයක්. ත්‍රිකෝණයක්. ඒ ත්‍රිකෝණයේ අංශක 90ක් හදන්න ඕනේ එක කෝණයක්. මේ ත්‍රිකෝණෙත් මේ BCA කියන කෝණය අංශක 90යි. RQP කියන කෝණය අංශක 90. එහෙනම් මේ ත්‍රිකෝණ දෙක ඍජුකෝණී ත්‍රිකෝණ වෙනවා. දැන් මේ ඍජුකෝණී ත්‍රිකෝණ දෙකේ කර්ණය සහ පාදයක්. කර්ණය කියන්නේ ඍජුකෝණී ත්‍රිකෝණයක කර්ණය කියන්නේ මේ ඍජුකෝණයේ තියෙන ඒ කෝණයට විරුද්ධව මුහුණලා තියෙන පාදය. මේ කෝණයට මුහුණලා තියෙන පාදය. ඒ කියන්නේ RQP කියන කෝණයට මුහුණලා තියෙන පාදය මොකද්ද? RP. මේක තමයි එතකොට මේ ත්‍රිකෝණයේ කර්ණය. එතකොට අපි ACB ත්‍රිකෝණය සැලකුවොත් ඒකේ කර්ණය වෙන්නේ මොකද්ද? ඒකේ ඍජුකෝණය හොයාගන්නවා අපි මුලින්ම. ඍජුකෝණය තියෙන්නේ මෙන්න මෙතන. ඒ කියන්නේ ACB කියන මෙන්න මේක තමයි ඍජුකෝණය. ඒකට මුහුණලා තියෙන පාදය. ඒකට ඉස්සරහින් තියෙන්නේ AB. එහෙනම් ඒකේ කර්ණය කියන්නේ මේක. එහෙනම් ඒක හරියනද? AB කර්ණයයි RP කියන කර්ණයයි සමාන වෙලා. තව මොකක්ද වෙන්න ඕනේ? අංග සම වෙන්න ඕනේ. කර්ණ දෙක සමාන වෙන්න ඕනේ තවත් පාදයක්. එහෙනම් මෙතන PQ කියන පාදයයි AC කියන පාදයයි සමානයි. ඉරි කැලි දෙකකින් මාක් කරලා මේ දෙක සමානයි. එහෙනම් කර්ණයත් සමානයි පාදයත් සමානයි. ඍජුකෝණ ත්‍රිකෝණය. එහෙනම් මේ දෙක අංග සමයි. අපි දැන් ලියන විදිය බලමු. ABC ත්‍රිකෝණය සහ PQR ඍජුකෝණී ත්‍රිකෝණවල මේක අනිවාර්යෙන් අපි ලියන්න ඕනේ. මොකද අපි මේ අංග සම ගන්න ඍජුකෝණී ත්‍රිකෝණ දෙක කර්ණපා අවස්ථාව යටතේ. කොහොමද ලියන්නේ? ABC හා PQR ඍජුකෝණී ත්‍රිකෝණවල. ඍජුකෝණී ත්‍රිකෝණවල AB සමානයි PR. AB කියන්නේ මේක. AB සමානයි PR. හේතුව දී ඇත. ඔන්න කර්ණ දෙක සමානයි. ඊළඟට AC සමානයි QP. AC සමානයි PQ. ඒකත් දී ඇත. එහෙනම් මේ ත්‍රිකෝණ දෙකත් අංග සම වෙනවා මොන අවස්ථාවකටද? එම නිසා ABC ත්‍රිකෝණය අංග සමයි PQR ත්‍රිකෝණය අංග සම අවස්ථාව මොකද්ද? කර්ණපා. කර්ණපා වෙන්න නම් අනිවාර්යෙන් ඍජුකෝණී ත්‍රිකෝණ වෙන්න ඕනේ.
අපි දැන් අවස්ථා 4ක් ඉගෙන ගත්තා අංග සම වෙන. ඊළඟට අපි බලමු පොඩි අභ්‍යාසයක්. අපි ඉගෙන ගත්ත දේවල් වලින්. බලමු. මේ ගාන කියලා තියෙනවා අපිට ABC ත්‍රිකෝණයේ ලකුණු කර ඇති දත්ත ඇසුරෙන් ABX ත්‍රිකෝණය අංග සමයි CBX ත්‍රිකෝණය බව පෙන්වන්නලු. ගත් ABC ත්‍රිකෝණයේ මේ දත්ත වගේ අපිට දීලා තියෙනවා. ඒව වලින් AXB ත්‍රිකෝණයයි CXB ත්‍රිකෝණයයි අංග සම කියලා අපිට පෙන්වන්න කියනවා. අපි බලමු දැන් කොහොමද අංග සම කරන්න කියලා. අපි අවස්ථා 4ක් ඉගෙන ගත්තා. ඒ අවස්ථා 4න් මොකේද මේක ගැලපෙන්නේ බලමු. අපිට දීලා තියෙන දත්ත මොනවද කියලා දැන් බලමු. BC සමානයි BA. මේ ඉරි කැලලෙන් දීලා තියෙනවා BC පාදයයි BA පාදය සමානයි කියලා. ඒ වගේම දීලා තියෙනවා CBX කෝණය සමානයි කියලා ABX කෝණයට. ඒතර අපිට දත් විදියට පාද දෙකක් සමාන කරලා දීලා තියෙයි, කෝණ දෙකක් සමාන කරලා දීලා තියෙයි. අංග සම වෙද්දි ගොඩක් වෙලාවට මේ අවස්ථා 3ක් යටතේ තමයි අංග සම වෙන්නේ. තව මොකද්ද මේකේ හැංගිලා තියෙන අවස්ථාව? අපිට දීලා තියෙනවා මේ දෙක විතරයි. මෙතන පේනවද ඔයාලට? BX කියන පාදය මේ ත්‍රිකෝණ දෙකටම පොදුයි. එහෙනම් මේ ත්‍රිකෝණ දෙකේම BX පාදය සමානයි. ඒ පාදයට අපි කියන්නේ මොකක් කියලාද? පොදු පාදය කියලා. එතකොට පාද දෙකක් හොයාගත්ත කෝණයක් හරි. එහෙනම් මොන අවස්ථාවකටද මේක අංග සම වෙන්නේ? පා කියන අවස්ථාවකටදී මේ ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා. අපි දැන් බලමු කොහොමද ඒක ලියන්නේ කියලා. ලියමු. මුලින්ම ABX ත්‍රිකෝණය සහ CBX ත්‍රිකෝණවල ABX ත්‍රිකෝණය සහ CBX ත්‍රිකෝණවල ABX සමානයි ABX කෝණය සමානයි XBC කෝණය. ABX කෝණය සමානයි CBX කෝණය. මොකද්ද? දත්තයක් විදිහට අපිට දීලා තියෙන්නේ. ඊළඟට XB සමානයි XB. ත්‍රිකෝණ දෙකේම XB නේ මේ පාදේ. ඒකට අපි කියන්නේ පොදු පාදේ. පොදු පාදේ නිසා ඒකත් සමානයි. ඊළඟට BC සමානයි BA. මොකක්ද ඒකත්? දත්තේ. එහෙනම් එම නිසා ABX ත්‍රිකෝණය අංග සමයි CBX ත්‍රිකෝණය. මොන අවස්ථාවකටද? පා. ඔයාලා තව දෙයක් කියන්න ඕනේ. පාකෝපා අවස්ථාවකටද අංග සම වෙන්න නම් අනිවාර්යෙන් අන්තර්ගත කෝණය වෙන්න ඕනේ. පාදයයි මේ පාදයයි මේ දෙකේ අන්තර්ගත කෝණය. අපි කලින් අර කියලා දුන්නේ. අන්න ඒක වෙන්න ඕනේ අනිවාර්යෙන්. දැන් ඊළඟ ප්‍රශ්නේ අපි අහනවා AXB සමානයි අංශක 90 බව සාධනය කරන්නලු. AXB ඒ කියන්නේ මේ කෝණය අංශක 90ක් කියලා පෙන්වන්න තියෙන්නේ. මේක අපිට දීලත් නැහැ. එහෙනම් අපිට හොයන්න වෙනවා දැන්. මේක අංශක 90 බව. කොහොමද කරන්නේ? මේක අංශක 90ක් බව පෙන්වන්න නම් අපි දැන් දැනට හොයාගත්තා ත්‍රිකෝණ දෙක අංග සමයි කියලා. ත්‍රිකෝණ දෙකක් අංග සම වෙනවා නම් ඊට අනුරූපව අනිත් පාද අනිත් කෝණ හැමදේම සමාන වෙනවා. අපි අංග සම කරගත්තොත් අනිත් ඒවා ඉබේම සමාන වෙනවා. එතකොට අපි මේ දෙක අංග සමයි නම් CX පාදය XA පාදයට සමානයි කියන්න පුළුවන්. අංග සම කරපු නිසා. ඒ වගේම BXC කියන මෙන්න මේ කෝණය BXA කියන මේ කෝණයට සමාන වෙනවා. ඒකට හේතුවත් අංග සම කරපු නිසා. අංග සම හින්දා අනුරූප අංග සමාන වෙනවා ත්‍රිකෝණවල. එහෙනම් අපි බලමු කොහොමද මේක අංශක 90ක් කියලා පෙන්වන්නේ කියලා. මේ දෙක සමානයි. තව දෙයක් තියෙනවා අපිට මේ වගේ සරල රේඛාවක් මත තියෙන මේ වගේ කෝණ දෙකක් හෝ සරල රේඛාවක් මත තියෙන බද්ධ කෝණවල එකතුව කීයක් වෙනවද? අංශක 180යි. ඒ කියන්නේ මේ කෝණයට මේ කෝණය එකතු කරොත් අංශක 180යි. ඒ වගේ එකක් අපි ලියන්නේ කොහොමද? අපි ඒ උදව්වෙන් තමයි මේ අංශක 90 බව පෙන්වන්නේ. අපි බලමු කොහොමද ඒක හොයාගන්නේ කියලා. දැන් අපි කියපු දේවල් මොනවද? BXC සමානයි AXB. BXC සමානයි AXB. මොකද්ද හේතුව? අංග සම ත්‍රිකෝණවල අනුරූප කෝණ. අංග සම ත්‍රිකෝණවල අනුරූප කෝණ. අංග සම ත්‍රිකෝණවල මෙන්න මේ අනුරූප කෝණ දෙක සමානයි. ඒ වගේම BXC AXB ඒ කෝණ දෙක එකතුව. අපි මේ ගත්ත කෝණ දෙක එකතුව කීයක් වෙනවද? අංශක 180යි. හේතුව සරල රේඛාවක් මත ඇති බද්ධ කෝණ.
එහෙනම් මේ කෝණ දෙක සමානයි. ඒ වගේම මේ කෝණ දෙකේ එකතු 180යි නම් මේ එක කෝණයක් කීයක් වෙනවද? අංශක 90යි. කෝණ දෙක එකතු 180යි, කෝණ දෙක සමානයි. එහෙනම් මේ AXB කෝණය සමානයි BXC කෝණය සමානයි අංශක 90යි. අපිට උත්තරේ හම්බුණානේ. එසේනම් අද දින පාඩම් මාලාව මෙතනින් අවසන් වෙනවා. ඉදිරියේදීත් අපගේ මෙහෙවර YouTube channel එක සමග සම්බන්ධ වෙන ලෙස ඔබ සැමට ආරාධනා කර සිටිනවා. ස්තුතියි.